මගේ යාළුවන්ට. ඉතින් ඔන්න මං ඔයාලට අදත් අලුත් පාඩමක් අරගෙන ආවා. ඉතින් මේකත් ගොඩක් චූටි පාඩමක්. පොඩි වාක්‍යයක් තියෙන, පොඩි දෙයක් තමයි කියලා දෙන්න තියෙන. හැබැයි ඒක ඔයාලට ගොඩක් වැදගත් වෙනවා. මොකද සාමාන්‍යයෙන් අපි ඉංග්‍රීසි කතා කරන විදිහට වඩා චුට්ටක් වෙනස් කරලා අපිට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් නම්, එතකොට ගොඩක් ලස්සනයි. කියන්නේ අහන් ඉන්න කෙනාටත් ලස්සනට ඇහෙනවා, අපි ලස්සනට ඉංග්‍රීසි කතා කරනවා කියන එක තව කෙනෙක්ට අඟවන්න පුළුවන්. ඉතින් ඒ දේවල් කරන්න පුළුවන්. අපි හැමදාම කියන එක ට වඩා තව ටිකක් ලස්සනට අපිට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ චූටි වාක්‍යයක් තමයි අද මම ඔයාලට කියලා දෙන්න හිතුවේ. හරි, වැඩි වෙලා ගන්න නැතුව අපි බලමු වාක්‍ය මොකද්ද කියලා. මේ මිතනක අපි ඔන්න කෙනෙක් එක්ක කතා කර කර ඉන්නවා. කාත් එක්ක හරි යාළුවෙක් එක්ක හරි ඔන්න කතා කර කර ඉන්නවා. කතා කර කර ඉඳලා ඉවර වෙලා අපි කතාව ඉවර කරන්නේ කොහොමද? සාමාන්‍ය කෙනෙක්ව හම්බ වෙලා අපි කතා කර කර ඉඳලා ඊට පස්සේ කතාව නවත්තලා අපි වෙන් වෙලා යනකොට මොකද්ද කියන්නේ? හරි, අපි එහෙනම් පස්සේ හම්බ වෙමු. අපි එහෙනම් පස්සේ හම්බෙමු කියන දේනේ අපි සාමාන්‍යයෙන් කියන්නේ. එතකොට එහෙනම් අපි මේ වාක්‍ය ඉංග්‍රීසි වලින් කියනවා කියලා හිතුවොත් අපි කොහොමද ඒක කියන්නේ? See you soon කියලා කියනවා. See you soon. ඒ කියන්නේ නැවත හමු වෙමු. ඒ කියන්නේ පස්සේ හම්බ වෙමු කියන එක තමයි ඒකෙන් කියන්නේ. See you soon. හරි. ඕක ගොඩක් අය දන්නවා. හැබැයි මම දැන් ඔයාලට කියලා දෙන්නම් ඊට වඩා තව චුට්ටක් ලස්සන විදිහක්. හැබැයි මේක විතරක් නෙමෙයි, මීට වඩා තව ඕනතරම් ලස්සන ක්‍රම තියෙනවා. මම අද මේ එකයි ඔයාලට කියලා දෙන්නේ. මොකද ඔක්කොම එකපාර කියලා දුන්නම මතක හිටින්නෙත් නෑ. අනිත් එක අපි එකින් එක ඉගෙන ගමු. මම ඔයාලට ඒක නිසා එකයි කියලා දෙන්නේ. හරි, එහෙනම් මෙන්න මෙහෙමයි අපි see you soon කියන එක වෙනුවට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. කොහොමද? catch you soon කියලා කියන්න පුළුවන්. catch you soon. ඒ කියන්නේ see you soon කියන එකටම අපිට catch you soon කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ අපි අපව හම්බ වෙමු, නැවත හම්බ වෙමු කියන එකට අපිට catch you soon කියලා කියන්න පුළුවන්. ඉතින් ඒක ඔයාලා මෙච්චර කල් see you soon කියලා කිව්වනම් අපහු කියනකොට කියන්න catch you soon. අපහු හම්බ වෙමු, නැවත හම්බ වෙමු කියන එක කියද්දි catch you soon කියලා කියන්න. ඉතින් එහෙනම් මම හිතනවා ඔයාලට මේක ගොඩක් වැදගත් වෙන්නද කියලා. මේ වාක්‍ය ඔයාලට ගොඩක් වැදගත් වෙන්නද කියලා හිතනවා. මේක ගොඩක් විස්තර කරන්න ඕන දෙයක් නෙවෙයි, පොඩිම පොඩි දෙයයි තියෙන්නේ. ඉතින් ඔයාලට මේක අද ඉඳලා දන්නේ නැති කෙනෙක් හිටියනම් අද ඉඳලා ඔයාලට මේක හරියට කියන්න පුළුවන්, හරියට පාවිච්චි කරන්න පුළුවන්. හරි, එහෙනම් මම හිතනවා ඔයාලට මේ වාක්‍ය හොඳට පැහැදිලි වෙන්න ඇති කියලා මම කිව්ව දේවල් එක්ක. ඉතින් එහෙනම් ලබන සතියේත් අලුත් පාඩමක් අරගෙන මම ඔයාලා හම්බ වෙන්න එන්න. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.